ලංකාවේ දැනට තියෙන බලවත්ම දේශපාලන ප්‍රවාහය පොදු ජන පෙරමුණ නෙවෙයි. පෞගිය ජනාධිපතිවරණයත් එක්ක සංසන්දනය කරලා බලද්දී එය එක්සත් ජාතික පක්ෂයවත් සමගි හෝ වෙනත් ජන බලවේගයක්වත් නොවන බව අපිට ඉතාමත් පැහැදිලි. එහෙනම් මේ කවුද? මේ ශ්‍රී ලංකාව පිළිබඳව දත්ත සහිතව තර්කානුකූලව බලන Everyday Sri Lankan. ටිකක් මතක් කරලා බලන්න. පහුගිය ජනාධිපතිවරණයේදී අපි ඡන්දය පාවිච්චි කළේ ජාතීන් වශයෙන් සුළුතරය හා බහුතරය කියන කාණ්ඩ දෙකකට බෙදිලා. ඔයගොල්ලන්ට මතක ඇතිනේ සමහර අපේක්ෂකයන්ට King of North කියලාත් නම් පට බඳුනේ අන්න ඒකනේ. උතුර දකුණ යා කරන සමාජ සංහිඳියාවක් ඇති කරන යහපාලනයක් ගොඩනගන්න ආපු 2015 ආණ්ඩුවේ දරුණුම පරාජයත් අපි දකින්නේ අන්න එතන. අපි එහෙම ඡන්දෙ දුන්නේ ඇයි කියන එක ආර්ථිකයේ පසුබෑමත් එක්ක කෙනෙක්ට විග්‍රහ කරන්න පුළුවන් වුණත් ඒ හැම හේතුවක්ම ජාතීන් වශයෙන් බෙදිලා ඡන්දය පාවිච්චි කරන්න හේතුවක් නෙමෙයි කියන එක අපි හැමෝටම පැහැදිලි වෙන කාරණයක්. ඉතින් ඇයි අපිට ජාතියක් විදිහට එකතු වෙලා ඒ තීරණය ගන්න බැරි වුනේ? අපි ටිකකට ඇමරිකාවට හැරෙමු. පසුගිය සති කීපය පුරාවට ඇමරිකානු කළු ජාතික ජෝර්ජ් ෆ්ලොයිඩ්ගේ ඝාතනයත් එක්ක සුදු කළු ભેදයකින් තොරව සමාජ සාධාරණය උදෙසා ජනතාව ලක්ෂ ගණනින් පාරට බැස්සා. අනිත් රටවල් වන ජර්මනිය, නවසීලන්තය, එක්සත් රාජධානීර වගේ රටවලුත් මේ බලවේගයට එකතු වුණා. ලංකාවෙත් අපි Facebook වෝල් වල, Instagram වෝල් වල Black Lives Matter movement එකට සහයෝගය දක්වන පෝස්ට් ගණනාවක් දැක්කා. මේත් එක්කම කතා වෙච්ච දෙයක් තමයි white privileges. එහෙමත් නැත්නම් සුදු ජාතිකයින් සඳහා වූ වරප්‍රසාද කියන කාරණය. අපි ඒ ගැන කතා කරන්න කලින් racism, එහෙමත් නැත්නම් ජාතිවාදය, වර්ගවාදය කියන්නේ මොකක්ද කියන එක මුලින්ම අඳුරගෙන ඉමු. ඔක්ස්ෆර්ඩ් ඩික්ෂනරි එකට අනුව racism, ජාතිවාදය හෝ වර්ගවාදය පැහැදිලි කරලා තියෙන්නේ Tamanගේ ජාතිය වර්ගය තවත් ජාතියකට වර්ගයකට වඩා උසස්, එහෙමත් නැත්නම් superior කියන විශ්වාසය මත තවත් කෙනෙක්ට වෙනස් කොට සැලකීම හෝ අගතියකට පත් කිරීම. මෙය ලෝකයේ පුරා විවිධ අවස්ථාවලදී විවිධ හේතුන් මත ඇති වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට ලංකාව හා අප්‍රිකාව ඇතුළු රටවල් Tamanගේ කොලොනි බවට පත් කරගත්ත සුදු ජාතීන් අපිට සැලකුවෙත් මෙහෙම කියන්න ඉතිහාසයේ සාක්ෂි දරනවා. හැබැයි මේ රටවල් ඇතුලේ තවමත් විවිධ හේතුන් නිසා මේ ජාතිවාදී වර්ගවාදී අවස්ථා අපට දැක ගන්නට පුළුවන්. දැන් අපි ලංකාව දෙසට ආයිත් හැරෙමු. ලංකාව එක් ජාතියක් වර්ගයක් උසස් ලෙස තවත් කෙනෙක් පහත් ලෙසත් සලකන බහුතරයක් ඉන්න රටක්ද? එහෙම නෙමෙයි කියලා හිතනවා නම් ඒ ගැන අපි කමෙන්ට්ස් වල කතා කරමු. එහෙම තමයි නම් කවුද මේ ප්‍රස්තුතය ජනගත කරන්නේ? ශ්‍රී ලංකාව ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ප්‍රජාතන්ත්‍රවාදය අදට ගැලපෙනවද නැද්ද කියන කාරණය අපි තවත් දවසක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කොහොම වුණත් ප්‍රජාතන්ත්‍රවාදයේ මූලිකම පසුබිම තමයි බහුතරයේ මතයට ඉඩ දීම වගේම සුළුතර අයිතීන් අවස්ථාවන් ආරක්ෂා කර ගැනීම. කොහොම වුණත් පහුගිය මැතිවරණය ගැන ජනාධිපතිවරණය ගැන සලකලා බලද්දී අපිට නම් පේන කාරණය තමයි මේ සුළුතරය බහුතරය කියන කාණ්ඩ දෙකෙම එකිනෙකා කෙරෙහි බියක් ඇති කරගෙන තියෙන බව. එතකොට ලංකාවේ වරප්‍රසාද හිමි වෙලා තිබෙන ජන කොට්ටාශය කවුද? හැම රටකම වගේ මේ වගේ වැඩි වරප්‍රසාද හිමිවන ජන කොට්ටාශයක් ඉන්න බව අපිට ඉතිහාසය ගැන පරීක්ෂා කරලා බලද්දී හොයාගන්න පුළුවන්. වර්තමානයේදී බොහෝ වෙලාවට එය බහුතරය කියන කාණ්ඩය වෙනවා. සමහර රටවල මේ සංක්‍රමණිකයන්ට සිදුවන අගතිය අසාධාරණය තුළිනුත් බලා ගන්නට පුළුවන්. ඔබ දන්නවද ජෝර්ජ් ෆ්ලොයිඩ් ගැන වාර්තා කරන ශ්‍රී ලංකාවේ මාධ්‍ය රොමේනියාවේදී ශ්‍රී ලාංකිකයන් තිදෙනෙකුට ඇතිවන අගතිය අසාධාරණය වාර්තා කරන්නේ නැහැ කියලා. මේ ශ්‍රී ලාංකිකයන් තිදෙනා රොමේනියාවේ ඩිට්‍රව් කියන ගම්මානයේ බේකරියක වැඩ කරන්න සංක්‍රමණය වීම සහ එහිදී රොමේනියාවේ ඩිට්‍රව් ගම්මානයේ ජනතාවගෙන් මේ ශ්‍රමිකයන් තිදෙනාට ඇතිවන අගතිය අසාධාරණය සහ වෙනස්කම් පිළිබඳව ලෝක මාධ්‍ය මීට මාස කිහිපයකට කලින් වාර්තා කළා. මේ ගමේ මිනිස්සු හිතුවේ මේ ගමේ මුල් අයිතිය තියෙන්නේ Tamanට නිසා ගමේ වැඩ කරන්න ඕනේ Taman පමණක් කියලා. මේ වගේ මුල් අයිතියට අයිතිවාසිකම් කීම සහ එහි වරප්‍රසාද සඳහා පෙනී සිටීම ප්‍රයිමෝඩියලිසම් එහෙමත් නැත්නම් ප්‍රාථමිකවාදය කියලා හඳුන්වනවා. මේක වැරදි දෙයක්ද? එහෙමනම් ශ්‍රී ලාංකිකයනුත් මුල් අයිතිවාසිකම් සඳහා උරුමකම් කීමට හා එහි වරප්‍රසාද භුක්ති විඳීමට වෙනත් රටවල් වල රැකියාවට නොයා ලංකාවෙම සිටිය යුතුද?
රැකියාව සඳහා සංක්‍රමණය වන ස්කිල් මයිග්‍රන්ට්ස් ලගේ එහෙමත් නැත්නම් පුහුණු ශ්‍රමිකයන්ගේ මුල්ම මනාපය වෙන්නේ යුරෝපය, ඕස්ට්‍රේලියාව, නවසීලන්තය වගේ රටවල්. ඒ සුළුතර ජනකොට්ටාශ සඳහා ඒ රටවල් වල හමුවන සමාන අයිතිවාසිකම් හා වරප්‍රසාද වගේම ඒ සමගාමීව ඒ රටවල් වල ඇති වෙලා තිබෙන දියුණුව කියලයි බොහෝ පර්යේෂණවල නිගමනය වෙලා තියෙන්නේ. මුල් අයිතීන් ගැන කතා කරන බොහෝ ශ්‍රී ලාංකිකයන්ට අමතක වෙන කාරණයක් තමයි අපේ ලිඛිත ඉතිහාසයට කලින් අවුරුදු 30000ක් මේ භූමිය අපිට ආරක්ෂා කරලා දුන්නු වැඩි ජනතාවට අත්කර ඉල්ලම. කොටින්ම කිව්වොත් අපේ වැද්දා කියන නමත් පිළිකුල් කරා. ඉතින් ප්‍රාථමිකවාදය පසුපසම යනවා නම් ලංකාවේ මුල් අයිතියේ වරප්‍රසාද හිමිවන්න ඕන කාටද කියන එකත් අපි නැවත නැවතත් කල්පනා කරලා බලන්න ඕනේ. මුල් අයිතියේ වරප්‍රසාදය එහෙමත් නැත්නම් බහුතරයේ වරප්‍රසාදය හොඳට අඳුනගන්නත් ඒ වගේම සුළුතරයේ අවශ්‍යතාවන් අඳුරා ගන්නත් පුළුවන් බුද්ධිමත් ජනතාවක් තවමත් ලංකාවේ ඉන්නවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ වර්ගවාදය, ජාතිවාදය ලංකාවේ දේශපාලන වේදිකාවේ විවිධ නම් වලින් විකුණන දේශපාලඥයින්ට වඩා මේ ප්‍රශ්නය නිවැරදිව හඳුනාගෙන බහුතරය හා සුළුතරය හැමදා කඩේ නොයවන සියලු ආර්ථික සමාජ ජන කොට්ටාශයන් නියෝජනය කරන බුද්ධිමත් පිරිසක් ලංකාවේ පාර්ලිමේන්තුවට යවන එක. ඔබ සූදානම්ද? සූදානම් නම් වෙනද වගේම සයිබර් අවකාශයෙන් එළියෙත් මේ සංවාදය සමාජගත කරමු. මේ වගේ අපිට කතා කරන්නට අවශ්‍යයි හැඟෙන තවත් මාතෘකා තියෙනවා නම් අපිට කියලවන්න. මොකද ඔබයි එවරිඩේ ශ්‍රී ලංකා.